ඔන්න ෆ්‍රොක්ස් කලෙක්ෂන් එකක් ගෙනත් තියෙනවා. මෙතන ඒවා 750, 950, 1150 කියන ගණන් වලින් යන්නේ. මං සයිසස් එක්ක ප්‍රයිස් එක කියාගෙන යන්නම්. මේක ස්මෝල් සයිස් එකක්. මේක රුපියල් 950ක් වෙනවා. මේ වගේ තියෙන්නේ. හරිම ලස්සනයි. මේවා කිසිම එක ඩැමේජ් එකක් මුකුත්ම නැහැ. අලුත්ම විදිහට තියෙනවා. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක ඩෙනිම් එකක්. අර යටින් ටී-ෂර්ට් එක ඇඳලා අඳින්නේ. මේකත් ස්මෝල් සයිස් එකක්. මේක 1150ක් වෙනවා. මෙතන 3XL වගේ යනකන් අයට ඇඳුම් තියෙනවා. සහ චූටි ළමයිට පොඩි ළමයිටත් ඇඳුම් තියෙනවා. දිගටම වීඩියෝස් ටික බලන්න මං දාන ඒ වගේ ලස්සන ලස්සන ඒවා තියෙනවා. මේක තියෙනවා. මේකත් ස්මෝල් සයිස් එකක්. H&M brand එකේ. මේකත් රුපියල් 950ක් වෙනවා. මේවා නම් මාර වටිනවා ඔයාලට මේ ගණන් වලට හරිම ලස්සනයි. ඔයාලට ලෙන්ත් එක බස්ට් සයිස් එක හරියට බලා ගන්න ඕන නම් Facebook photos දාලා තියෙනවා. ඒ වගේම බලා ගන්නත් පුළුවන්. මේකත් ලස්සන කළු ගවුමක්. මේක ලාජ් සයිස් කෙනෙක්ට හරියනවා. මේකත් 950ක් වෙන්නේ. මේ වගේ ෆිට් ඔන් මාරම ලස්සනයි. ඔයාලට Facebook එකේ ෆොටෝස් දාලා තියෙන ඒවට ගිහිල්ලත් බලා ගන්න පුළුවන් ෆිට් ඔන් ෆොටෝ එක කොහොමද එහෙම. මේක තියෙනවා. මේකත් ස්මෝල් සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ. බෙල්ට් එකත් එක්ක එන්නේ. 950ක් වෙනවා මේක. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක අර පටි නැතුව අඳින එකක්. මේක මීඩියම් සයිස් එකක්. මේකත් රුපියල් 950ක් වෙනවා. ඔයාලට කස්ටමර් ෆීඩ්බැක් බලන්න පුළුවන් Facebook එකට ගියොත් අප්ලෝඩ් කරලා තියෙනවා. කොහොමද ක්වොලිටි එක කියලා ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තියෙන්නේ හරිම ලස්සනයි. මේ වගේ කලර්ස් එහෙම මීට වඩා ගොඩක් ලස්සනයි. මේ අර ලයිට් එළියත් එක්ක තමයි මේ වගේ පේන්නේ. මේක තියෙනවා මේක XL 2XL වගේ කෙනෙක්ට අඳින්න පුළුවන් බරයි කට්ලොන් මැටීරියල් එකෙන් තියෙන්නේ. මේක 1150ක් වෙනවා. ඔයාලට මේ වගේ ගානට කට්ලොන් මැටීරියල් එකෙන් බ්ලවුස් එකක්වත් මුකුත්ම හොයාගන්න බැහැ. 1150යි වෙන්නේ ෆ්‍රොක් එක. ආයෙ මේක තියෙනවා මේකත් ඩෙනිම් ෆ්‍රොක් එකක්. මේකත් 1150ට තමයි දෙන්නේ. මේක ලාජ් XL වගේ කෙනෙක්ට හරියනවා. පපුව සයිස් එක 38 වගේ කෙනෙක්ට අඳින්න පුළුවන්. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක මීඩියම් සයිස් කෙනෙක්ට අඳින්න පුළුවන්. මේකත් රුපියල් 950ක් තමයි වෙන්නේ. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක 2XL කෙනෙක්ට අඳින්න පුළුවන්. පපුව සයිස් එක 40 42 වගේ කෙනෙක්ට මේක 750යි වෙන්නේ. ආයෙ මෙන්න මේක තියෙනවා. මේකත් 950ක් වෙනවා. මේක 3XL කෙනෙක්ට අඳින්න පුළුවන්. හරිම ලස්සනයි. මේවා අර ගොඩාක් කොට ගවුම් නෙවෙයි, දනිස්ස ළඟට දනිස්සෙන් පල්ලෙහාට තියෙනවා. කොට කෙනෙක් නම් ඔයාලගේ ගොඩක්ම දිගට තියෙනවා. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක මීඩියම් සයිස් කෙනෙක්ට තමයි හරියන්නේ. මේකත් රුපියල් 950යි. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක 750ක් වෙන්නේ. පපුව සයිස් එක 26 28 වගේ කෙනෙක්ට, ඒ කියන්නේ එක්ස්ට්‍රා ස්මෝල් ඒ වගේ අර චූටි ළමයෙක්ට හරි එහෙම හරියන්නේ. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක ලාජ් සයිස් කෙනෙක්ට තමා හරියන්නේ. රුපියල් 950ක් වෙනවා. ආයෙ මෙන්න මේක තියෙනවා. මේක XL size කෙනෙක්ට වගේ හරියනවා. රුපියල් 950ක් වෙනවා මේකත්. ඕනෑ අය මට ස්ක්‍රීන්ෂොට් එවන්න. WhatsApp group එකටත් ජොයින් වෙලා ඉන්න දාපු ගමන් ඇඳුම් ගන්න ඕනේ නම්..